සෙල්ලම් බඩු අරන් ඇවිල්ලා දවසින් මේවා මස් කරලා මේ වගේ මද ගලවලා මෝටර් කෑලි වයර් කෑලි අමුණ අමුණ ඉන්න පොඩි එක්කෙනෙක් ඔයාලා ගෙදර හරි ඔයා දන්න තැනක හරි ඉන්නවද කියලා මුලින්ම කමෙන්ට් එකක් දාන්න. හරි මේ අහන්නකෝ. ඇත්තටම ඔයාලා ගෙදර ඉන්න පුංචි දුව හරි පුතා හරි එහෙම කරනවා නම් ඔය ඉන්නේ අනාගත ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන්. මොකද ඔය වගේ පොඩි පොඩි දේවල් වලින් පොඩි පොඩි අත්දැකීම් ගන්න පොඩි කට්ටියට තමයි අනාගතයේ දවසක තාක්ෂණික ලෝකේ පැවැත්මක් තියෙන්නේ. දැනටත් හැමදේම ඔටෝමේට් කරලා AI වලින් කරගන්න කාලේ තව ඉස්සරහට රොබෝටික් AI වගේ ෆීල්ඩ් වලට තියෙන ඉල්ලුම ගැන මට ආයේ අමුතුවෙන් කියන්න දෙයක් නෑ. ඔයාම පොඩ්ඩක් ඒ ගැන හිතලා බලන්න. ඒ වගේම තමයි ඔයාලා ගෙදර ඉන්න ඔය පුංචි ඉංජිනේරුවට හරි පාත් එකේ යන්න අද ඔයා හරි පාර පෙන්නලා තිබ්බොත් එයාට අනාගතයේ දවසක ලොකු වටිනාකමක් තියේවි. කොච්චර දක්ෂ ළමයෙක්ට වුණත් අපි පොඩි කාලේදී ඔයා ඉංජිනේරුවෙක් වෙන්න පුතේ කියලා කටින් කිව්වට ඇත්තට මේකේ ලොකු ප්‍රතිඵලයක් නෑ. මොකද ළමයෙක්ට ඒ ගැන ආසාවක් වගේම තමයි හොඳ අයිඩියා එකක් තියෙන්න ඕනේ. හරි ඔන්න එහෙනම් දැන් කියන්න හදන්නේ ඔය ප්‍රශ්න වලට සොලියුෂන් එකක්. ඒ තමයි ඔයාලගේ ගෙදර ඉන්න වයස අවුරුදු 7ත් 14ත් අතර පුංචි ඉංජිනේරුවන්ට ෆියුචර් රොබොටික් එකෙන් මේ පාර ඔෆර් කරලා තියෙන රොබොටික් ඇන්ඩ් AI course එක. මේ කෝස් එකේ ප්‍රධාන අරමුණ තමයි පොඩි එක්කෙනෙක්ට ඉංජිනේර් කෙනෙක් වෙන්න හරි එහෙම නැත්නම් අනාගතයේ තාක්ෂණයත් එක්ක තියෙන ජොබ් මාකට් එකේ ඉහළටම යන්න ඕන කරන වෘත්තීය මඟ පෙන්වීම හරියටම කියා දෙන එක. මේක නිකම්ම නිකන් කෝස් එකක් නෙවෙයි. මේක UGC recognized. ඒ කියන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ අනුමැතිය ලත් පිළිගත් සහතිකයක් දෙන කෝස් එකක්. මේ සහතිකය පවා BMICH එකේ කන්වොකේෂන් එකක් තියලයි දරුවගේ අතට ලැබෙන්න සලස්වන්නේ. ඒ විතරක් නෙවෙයි මේ කෝස් එක කරන ළමයින්ට රුපියල් 6-7 දහක් වටින උපකරණ කට්ටලයකුත් නොමිලේම දෙන්න සියලුම වැඩ කටයුතු ලෑස්ති කරලායි තියෙන්නේ. මීට අමතරව මේ ගැන තව විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාට මේක සෙට් වෙන ළමයින්ගේ අනාගතයට වැදගත් දෙයක් කියලා හිතෙනවා නම් තව තප්පරයක්වත් පරක්කු කරන්න එපා. මේ දැම්මම 076 094 42 06 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න.